චූටි මහත්තයා ආපු වෙලාව ඔය. මීයා ටුවර් එකක් ගිහිල්ලා දවස් 3-4ක. එහෙනම් ටුවර් එකේ තරම කොරිගඩ මහත්තයා ඒ මා මා බොරුවට ආදරේ කරන්න ඕනේ නෑ මට. නිකන් ඕවා වංචනික ආදරේ ඕවට කියන්නේ. අවංක ආදරේ නෙමෙයි. අවංක ආදරේ නම් එහෙම එන්න ඕනේ බලන්න. මම බැලුවට ඔයා ගැන ඔයා මං ගැන බලන්නේ නෑනේ. මේ කිනිතුල්ලොත් ඉන්නවා. ඔයා ගාව තියෙන වංචනික ආධාරය මේ ආදරයක්. ඈ කෑල්ල මගද? ඈ නේ. කෑල්ල කොහෙද? කෑල්ල ළඟටලා ඉන්නවද? ඈ ආදරේ කියලා කොහොම ආදරේ කරන්න බෑ මට. ලෙව කරන්නේ රවට්ටන්න ඕන නෑ. ඈ රවට්ටන. මාව නෑ රවට්ටන නෑ ගන්න මායන් 64 දාන්න යනවා මට. ඔය මායන් වලට මං අහුවෙන්නේ නෑ. ඉස්සර අහුණාට. රවට්ටන්නේ. දඩාවති ගිහිල්ලා ඇවිල්ලා දැන් එනවා නේ මාව රවට්ටන්න මෙතන. දැන් කෙසෙල් කන් කෙසෙල් කන් කන්නත් බෑ එයාට. ඒ තරම් හරි බිසි මෙයා දැන්. දඩාවති ගිහිල්ලා දැන් දවස් 3කට පස්සේ ආවේ. සිකුරාදා දැක්කට පස්සේ දැක්කේ නෑ මං. රෑට ඇවිල්ලා ගිහින් තියෙනවා. කෑල්ල එක්කනේ ඉන්නේ. කෑල්ල කිව්වා දන්නේ යන්න එපා කියලා. ද වැඩේ. ආ ඉන්න කෑල්ලත් එක්ක ඉන්නවට ප්‍රශ්නයක් නෑ. මං ගෙන බිස්කට් වෙන දෙන අර දඬු මූණට දෙනවා. මේ දඬු මූණට දීලා තව ඔක්කොටම දෙනවා. ඔහෙට දෙන්නේ නෑ. ඔහෙ එන්න ඕනේ නෑනේ. බිස්කටුත් තියෙනවා. ඔය කෑම ගෙනපුවා තියෙනවනේ. මං ආ පූසන්ටත් දෙනවා. පූස දෙන්නවා. පූස දෙන්න තින්නනේ. දෙනවා. පානුත් දෙනවා. ඔව්. කෑල්ල කැලේ ඇතුලේ එක්කන් එනවා ඉතින් කෑල්ලවත්. සද්ද නම් ඇහෙනවා තමා. මෙතන අයිනේ මෙතන ළඟ ඉන්නවා. එක්කන් එනවා ඉතින්. ඈ? ඈ ඈ. ආදරේ මං ආදරේ නැතුව නෙමෙයි ඉතින්. නෑ මහත්තයාට ආදරේ මං. හ්ම් නෑ වෙත් නෑ බලන්න ගඳ. කැලා ගඳ එහෙන් පිටින්. මෙතන ළඟදිත් නෑ හැන්දෑවේ මං. ඔය පරිසරෙම අන්ධකාරයි. හෙට පෝය. ආ හඳ එළිය. ඔහෙලා කොහෙද මේ හඳ එළිය යන්නේ? ඈ? තරුණ වයසේ ඔය දඩාව තියන්න එපා ඈ නොහොම ඉඳන් ගමන්. ගිහිල්ලා මොන හරි වුණාට පස්සේ මම නෑ. හරිද? හා එන්න. බලන්න මේ මෙතන කෙසෙල් කාමයක් දැම්මා මේ. අර මේ උරේට දැම්ම කෙසෙල් කාමයක්. මේ කෙසෙල් කාම මෙතන ඉතින් තව කෙසෙල් කාමයක් එල්ලලා දිනා අනිත් කෙසෙල් කාම තමයි. පර වෙලා. මේ කරන්නේ මේ උරේට දැම්මා මේ. අල්ලා මේ. ආ. කනවද? මෙයාට කැසල් කරුත් එපා. ඇයි නෝනා මොන හරි කිව්වද කන්න එපා කියලා? වහ දාලා දෙයි කිව්වද? ඈ? මොනවද කන්නේ? හොඳ මහත්තයා. ආ. පූසෝ. හ්ම්. ආ කැරට් කෑල්ල තිබ්බා. නූල සුදු පිටුරු කෑල්ල තිබ්බා. ලේනර් තිබ්බොත් ලේනර් කයි ඔය සියඹලකේ තියෙනවා. ආ සාද්දේ. ඈ හරි හරි කවුරුවත් නෑ කුස්සිය ඇතුලේ. දවස් දෙක තුනකට පස්සේ ආවට පස්සේ බයයි තමයි කුස්සියට රින්ගන්න. ආ සියඹලත් කනවා. හොරිකඩ මහත්තයා. ඒක නෑ, ඒක නෑ.. ඒකේ ඉතින් මේ නූලු සෝදපු වතුර ටික දුන්නේ මං දැන් ඔයාලට මේ හාල්ලා තුරපු වතුර තියෙනවා. හරි වතුරක් දෙන්න ඉන්නකෝ මේ වීඩියෝ කට් කරලා කනවා. කෙසෙල් ගම් කන්න බෑ නේද මට මොකද කරන්නේ? ඔයා කාපු හිටපු දෙවිලිච්චෝ. හරි වතුරක් දෙන්න ඉතින් මං. ඔය හොරිකඩ මහත්තයා දෙහි ගෙඩියක් තියන්නෙත් නෑ. ආ මෙහෙ වතුර බොන්න. යන්නේ කොහෙද? මෙහෙ නෑ. ඇයි කෑල්ල කොහෙද ගියේ? ඈ? ආ මෙහෙ නෑ. මෙහෙ එන්න එහා පැත්තෙන් එන්න. ආ මෙහෙ එන්න. ආ මින් ආ මින් ආ මින් ආ මේ මේ එන්න. ආ එන්න. කො එන්න ඉතින්. ආ මෙහෙ එන්න. ආ කො එන්න. ආ මෙහෙ එන්න. මෙහෙ එන්න. ආ මේ මේ කො ඔහෙ නෑ මෙහෙ. ආ මේ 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 එන්න. ආ කෑල්ල ටික ඇවිල්ලා හින්දා හදිසි මේ. ආ මෙහෙ මෙහෙ එන්න. මෙහෙ එන්න. ඕක උඩින් පනින්න බෑ මෙහාට එන්න. අයිනෙන් එන්න කිව්වේ. කොහෙන්? ආ ඔය කවුරුවත් නෑ මෙහෙ එන්න. ආ මෙන්න. ආ මෙහෙ මෙහෙ. ආ වතුර බොන්න. වතුර බහන බොන්න. බොන්න එන්න. මෙහෙ එන්න අනේ. කෝල නැතුව. හොදි ගන්න දවස් තුනක් හතරකට පස්සේ දවස් තුනකට පස්සේ එන්න ගෙදර යනකොට හොදිසි කන්න වෙනවා නේ එන්න. ගෙදර හිටියා හොදිසි කන්න ඕනේ නෑනේ. ආ මෙහෙ මෙහෙ. ආ ආ ආ ආ මෙහෙ මෙ ආ ආ ආ මෙහෙ. ඔතනින් එන්න බෑ මනුස්සය මෙහෙන් පැත්තකින් එන මෙහෙ ආ මේ කොයි කොයි එන්න මෙන්න ආ මෙහෙ ආ මෙහෙ එන්න ආ මෙහෙ එන්න ඉතින්. ආ මෙහෙ මෙන්න ආ මේ සීමලා දිනා මං දෙන සීමලා දිනා දෙන දැන් සීමලා කියලා කෙසෙල් කන්නේ නෑ මිනිහා. හරි පෝසත් ඔය. ආ සීමලා දෙන්නම් ආ ආ මෙන්න සීමලා උරේ සීමලා තියෙනවා මෙතන. ආ ලේනත් කාලා සීමලා ටික. නේ ආ මෙන්න ආ මෙන්න ආ PC එනවා කනවා ඕන නම් මෙතනට. සියම් බලා කන්න. මෙහෙ එනවා. මෙහෙන් මේ. මෙහෙ එන්න ළඟට. බැම්ම ගන්න එන පැත්තකින් කන්න. ආ මෙන්න. ආ. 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 මෙන්න. ආ. මෙන්න. කොයි? කොයි? මෙහෙ ලණුව මැදදී මේ මෙහෙ එන්න කිව්වේ. කෑල්ල ඉන්නවා කියලා මේ අතරින් අරිනවා. ආ. ආ. මේ. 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 ආ. තමසික හරි ගණන් ඔයි කනවා එක හද්දනකොට. ආ. හොරිකඩ මහත්තයා. සියඹලා කනවා. හ්ම්. ගෙදර යනවා නම් එන්න නැත්තම් නිකන් ඉන්න යනවා නම් යන්න කමක් නෑ මට. මං යනවා ඈ. ඔය ඔතන ඉන්න.